සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඔන්න මං ඉතින් අදත් ආවා SL Vehicle Sale YouTube channel එකෙන් අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් ගැන තොරතුරු අරගෙන. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Toyota Vitz Safety Edition car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Toyota. මේකේ මොඩල් එක Vitz. Car එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2017 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2020 අවුරුද්දේ. නිෂ්පාදක රට ජපානය. මේ Toyota Vitz car රථයේ ෆොටෝස් දිහා බැලු බැලමට පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් කියලා. අනික SL Vehicle Sale YouTube channel එකෙන් අපි හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Toyota Vitz car රථයත් ඒ වගේ එකක්. මේ වීඩියෝ එක බලන ඔයාලට පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයාලගේ වාහනයත් ඉක්මනින් විකුණ ගන්න ඕන නම් මේ වගේ වීඩියෝ එකක් හදලා දෙන්න අපි සූදානම්. ඔයා කරන්න ඕන ඔයාගේ වාහනේ ෆොටෝස් ටිකයි වාහනේ විස්තරයි අපිට එවන එක විතරයි. අපි වාහනේ විස්තර ටික දාලා මේ වගේ ලස්සන වීඩියෝ එකක් හදලා දෙනවා. වැඩි විස්තර දැනගන්න පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. හරි, ඉතින් ඇඩ් එක ඉවරයි. දැන් අපි බලමු වාහනේ විස්තර මොනවද කියලා. Auto AC, dual airbags, auto headlight, ABS brake system, power steering, power window, power shutter, intelligent key, multifunctional steering wheel, auto retractable mirror, front and rear headrest, parking sensors, smart remote key, traction control, push start, Android setup, reverse camera වගේ අලුත්ම කාර් වල තියෙන බොහොමයක් පහසුකම් වලින් මේ කාර් එක සමන්විත වෙනවා. ඒ වගේම අයිතිකරු සඳහන් කරා ජපාන් අලුත්ම ටයර් සෙට් එකක් වගේම කාර් එකට අලුතින් බැටරි එකක් දැම්මා කියලා. මේකේ ෆුවල් ටයිප් එක පෙට්‍රල්. මේ කාර් රථය තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. සාමාන්‍යයෙන් මේ කාර් එක ලීටරයට කිලෝමීටර් 25ත් 28ක් වගේ දුරක් ධාවනය කරන්න පුළුවන්. එන්ජින් එක සියයට සීයක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 1000 cc engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. දැනට මේ Toyota Vitz car රථය තියෙන්නේ දෙවන අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලිත් තියෙනවා කියලා. ඉතින් වාහනේ ගත්ත දවසේ ඉඳලා Toyota ලංකා එකේ සර්විස් වාර්තා, බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්න ඔයගොල්ලන්ට පුළුවන්. දැනට මේ Toyota Vitz car රථය කිලෝමීටර් 70,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. මේ වාහනේ තියෙන්නේ ගාල්ල ප්‍රදේශයේ. වාහනේ මිල විදියට රුපියල් 83 ලක්ෂයක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 071 831 43 20, 071 831 43 20. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මේ වගේ වටිනා කාර් රථයක් ගන්න ඉන්න කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මගේ චැනල් එකේ දාන වීඩියෝස් වටිනවා කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඒ වගේම මේ වගේ තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. චැනල් එකට ගිහින් ඒවත් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි, එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්..